ගිනි ගන්න පුළුවන්. මොනවා වෙයිද දන්නේ නැති අන්තිම වෙනකන් බලන් ඉන්න. Oh my God! Wow! මේක කරන්න නම් තියෙනවා බෝතල් 10යි, බැලුන් බෝලේ පැකට් එකයි, ඒ වගේම ඇලුමිනියම් ෂීට් එකයි. ඇලුමිනියම් ෂීට් එකක් කපා ගන්නවා කෑලි කෑලි වලට. අපි ඇලුමිනියම් පටි ටික කපන් ඉවරයි. දැන් ඒ ටික බෝතල් වලට දාන්න විතරයි තියෙන්නේ. Okay. අපි අර කපාගත්ත ඇලුමිනියම් කෑලි ටිකත් බෝතලයට දාගන්නවා. අපිට ඉතින් තව මේකට කෝස්ටික් සෝඩා ඕනි වෙනවා. අපි කෝස්ටික් සෝඩා දාගන්නවා. Few moments later. Guys ඔයාලට පේනවා ඇති අපි වැඩේ යන ගමන් තියෙන්නේ බෝල පහක් විතර පිම්බිලා තියෙන්නේ. අපි ඒ ටික ගලවගමු. ඒ පිපුරනවා. මේ දුමක් යනවා. දැන් බෝතල් 9යි ගයිස් තියෙන්නේ. අපේ ද්‍රාවණය ඔක්කොම හැලුණා. අර බෝතලේ පුපුරපු පාර. ඉතින් යාළුවනේ අපේ වැඩේ නම් ඉවරයි. දැන් තියෙන්නේ බෝල ටික පල්ලෙහාට අරගෙන ගැට ගහ ගන්න. අපේ යාළුවා ඉතින් බැලුන් ටික පල්ලෙහාට ගන්නවා. ගයිස් ඉතින් අපේ වැඩේ ඉවරයි. දැන් එහෙනම් අපි යවන්න තමයි යන්නේ. A few moments later. අපි බෝල 50ක් තමයි යවන්න හිටියේ. අපිට මේන්ටේන් කරගන්න පුළුවන් වුණේ 20ක් විතර. ඉතින් මෙතන 20ක් විතර තියෙනවා. මේක යවන්න තමයි යන්නේ. 1යි 2යි 3යි. ගයිස් ඉතින් අපි වැඩේ සාර්ථකයි. ඔයාලත් ඉතින් කරලා බලන්න සුපිරිම සුපිරි වැඩක්.